ආයුබෝවන් හෝම් රෙස්ටෝරන්ට් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ chicken devil එකක්. මේ සඳහා අවශ්‍ය සියලුම දේවල් පහළ තියෙන description box එකේ දාලා තියෙනවා. chicken gram 250යි, corn flour මේස හැඳි 2යි, මාළු මිරිස් කරල් 2යි, රම්පේ කරපිංචා, අමු මිරිස් කරල් 2යි, සුදු ලුණු බිකි 2යි, නයි මිරිස් කරලයි, සාමාන්‍ය ප්‍රමාණයේ තක්කාලි ගෙඩි 2ක්, ලොකු ලුණු ගෙඩියක්, වතුර මිලිලීටර් 250යි, මිරිස් කුඩු මේස හැඳි 1මාරයි, කහ කුඩු තේ හැඳයි, කෑලි මිරිස් මේස හැඳි 2යි, සෝයා සෝස් මේස හැඳි 1යි, තක්කාලි සෝස් මේස හැඳි 2යි, ලුණු කුඩු තේ හැන්දක්, ඉඟුරු සුදු ලුණු එනසල් කරාඹු නැටි එකට තලාගෙන තියෙනවා. මුලින්ම අපි මාළු මිරිස් කරල් දෙක මෙන්න මේ ආකාරයට කපා ගන්නවා. මිරිස් කරල් දෙකත් දිගට කපාගෙන මෙන්න මේ ආකාරයට මැදින් කපනවා. බීලුණු ගෙඩියත් අපි කොටු හැඩයට කපා ගන්නවා. හොඳින් ඉදුණු තක්කාලි ගෙඩි දෙකත් මෙන්න මේ විදිහට දික් හැඩයට කපා ගන්නවා. නයි මිරිස් කරලත් 4ට කපා ගන්න. සුදු ලුණු බිකි දෙකත් පොඩි පොඩි කෑලි වලට කපා ගන්න. දැන් අපි chicken එකට කහත් කුඩු තේ හැඳි කාලක් සහ ලුණු කුඩු ටිකක් දාලා හොඳට අනා ගන්නවා. මම මේ chicken කොටු හැඩයට තමයි කපාගෙන තියෙන්නේ. හොඳින් අනාගත්ත chicken එක pan එකකට දානවා. ඊට පස්සේ වතුර කෝප්පය එකතු කරනවා. දැන් අපි ලිප ඔන් කරලා විනාඩි 10ක් පමණ chicken එක හොඳට තම්බ ගන්නවා. විනාඩි 10කට පස්සේ chicken එක හොඳට තැම්බිලා ඉවරයි. ඊළඟට අපි කරන්නේ chicken stock එක වෙනම භාජනයකට දාගන්න එක. වෙනම භාජනයක් අරගෙන chicken කෑලි ටිකක් දාගන්නවා. chicken තම්බාගත්ත වතුර එක අපි දැන් පැත්තකින් තියාගන්නවා. මීළඟට chicken එකට corn flour මේස හැඳි 1යි, ලුණු කුඩු ස්වල්පයයි, මිරිස් කුඩු මේස හැඳි 1ක් පමණ දාලා හොඳට මිශ්‍ර කරගන්නවා. දැන් chicken තම්බාගත්ත වතුර එකට සෝයා සෝස්, තක්කාලි සෝස්, කෑලි මිරිස්, මිරිස් කුඩු සහ කහ කුඩු, සීනි මේස හැඳි 2ක්, ලුණු කුඩු, corn flour, එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්නවා. මේ තමයි මේ මිශ්‍රණය. තෙල් මේස හැඳි 4ක් පමණ පෑන් එකකට දාලා හොඳට රත් කරගෙන චිකන් ටික අපි බෙද ගන්නවා.
මේ තියෙන්නේ මම ගෙදරදීම හදාගත්ත බතල චිප්ස්. මේකේ වීඩියෝ එකේ ලින්ක් එකත් මම එන්ඩ් ස්ක්‍රීන් එකේ දාන්නම්කෝ. මේකත් බලලා පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මේ වෙනකොට චිකන් ටිකත් හොඳට බැදිලා ඉවරයි. දැන් අපි චිකන් ටික අයින් කරගන්නවා. ඒ තෙල් එකටම අපි තලාගත්ත ඉඟුරු සුදු ලූණු එනසල් කරාඹු නැටි මිශ්‍රණය එකතු කරලා හොඳට බෙද ගන්නවා. ඒක බැදීගෙන එනකොට අපි සුදු ලූණු ටිකත් එකතු කරලා හොඳට බෙද ගන්නවා. දැන් රම්පේ කැබලි ටිකත් එකතු කරනවා. මීළඟට අපි එකතු කරන්නේ කරපිංචා ටික. ඔන්න හොඳට සැර වැඩි කරගන්න නයි මිරිස්, අමු මිරිස් සහ මාළු මිරිස් ටික එකතු කරනවා. ඒත් එක්කම කපාගත්ත බීලුණු ටිකත් එකතු කරලා දැන් මිශ්‍රණය හොඳට මිශ්‍ර කරගන්නවා. මේ මිශ්‍රණය ටික වෙලාවක් කලවම් කරගන්න ඕනේ. මේ වෙලාවේදී අපි ගම්මිරිස් කුඩු එකතු කරනවා. ගම්මිරිස් කුඩු ටික එකතු කරාට පස්සේ අපි බෙදගත්ත චිකන් කැබලි ටික එකතු කරනවා. දැන් සියල්ල එකට මිශ්‍ර කරනවා. මෙන්න මේ වෙලාවේදී තමයි අපි කලින් හදාගත්ත සෝස් මිශ්‍රණය එකතු කරන්නේ. ලුණු ප්‍රමාණය ඇතිද කියලා බලලා මදි නම් තවත් ලුණු ටිකක් එකතු කරනවා. දැන් මිශ්‍රණය ටිකක් උක්කු වෙනකන් හැඳි ගාලා අපි තක්කාලි ටික එකතු කරනවා. තක්කාලි ටික එකතු කරගත්ත ගමන්ම අපි ලිප ඕෆ් කරනවා. ඊට පස්සුව මේ සියල්ල එකට කලවම් කරනවා. දැන් චිකන් ඩෙවල් එක හරි පදමට ඇවිල්ලයි තියෙන්නේ. ඔන්න දැන් අපි හදාගත්ත චිකන් ඩෙවල් එක කෑම මේසට යවන්න සූදානම්. ඔයාලත් මේ වගේ චිකන් ඩෙවල් එකක් හදලා රස බලලා පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝ බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් තවත් වීඩියෝවකින් අපි නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.